අපි කොහොමද ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නේ? ලේසියෙන්ම. අද කතා කරමු ඒ ගැන. මුලින්ම කරගන්න තියෙන්නේ යාළුවනේ ඔයාලා කැමති Photoshop version එක download කරලා install කරලා ඒක open කරගන්න. මම Photoshop CC19 version එක දැන් open කරනවා. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. මම ඕන කරන ෆොටෝස් ටික Photoshop එකට drag and drop කරලා දාගන්න යාළුවනේ. Through the wastelands, through the highways, till my shadow turns to sun rays. And මම අද දවසේ පාවිච්චි කරන ෆොටෝස් වලට මෙතන තියෙනවා. කපාර drag and drop කරලා දාන්න. හරි යාළුවනේ. අපි පළමු ෆොටෝ එක විදිහට ලේසි ෆොටෝ එක කොහොමද අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්නේ කියලා බලමු. හරි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න කොහොමද කියලා බලමු. ඔයගොල්ලෝ මුලින්ම කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ quick selection tool එක පාවිච්චි කරනවා නම් මේක පාවිච්චි කරන්න නැත්නම් pen tool එක පාවිච්චි කරනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ මේ rectangle marker tool එක උනත් පාවිච්චි කරනවා නම් එහෙම පුළුවන් යාළුවනේ. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ලේසියෙන්ම background එක remove කරගන්න කොහොමද කියලා. අපි lasso tool එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට මෙන්න මේකට කැමති විදිහට උදාහරණයක් ඔයගොල්ලෝ මේක මේ ප්‍රනෝල්ට වෙනවලු මම කිසිම මානසිකකින් තොරව ඒක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ quick selection tool එකට ගිහිල්ලා උඩ මෙතන පේන්න තියෙන යාළුවනේ select object කියලා අන්න ඒක ක්ලික් කරන්න එක සරත් කළොනේ. එතකොට Photoshop එකේ මෙහෙම process එකක් කරනවා ගන්න පේනවා. හරියට ඔයාලට පේනකොට perfect විදියට මේක අපිට select වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මේක කපලා අයින් කරගන්න ඕන නම් control එක J එක press කරපුවාම duplicate layer එකක් එනවා. එතකොට ඒක විතරයි තියෙන්නේ. එතකොට මම background එකේ මෙතන icon එක off කරලා පෙන්නනවා. ඔයාලට පේනවලු ගොඩක් perfect විදියට background එක remove වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට හරියට පේන්නේ නැත්නම් මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්න හරියට තියෙන යාළුවනේ background එක හොඳටම අපි ඒක අයින් කරලා දෙනවා. මම මේක උඩට කරලා පෙන්නන්න ආයෙත් මේ තියෙන කලින් එක මේ තියෙන දැන් එක ඒකේ ලොකු වෙනසක් ඔයගොල්ලන්ට පේන්න තියෙන යාළුවනේ. හරි මේක අපි තනි කලයක තිබ්බ ගන්නේ. අපි බලමු දැන් දෙකක විතර තියෙන කලයක දැන් මේ වගේ එකක තියෙන එක කොහොමද අපි background එක remove කරගන්නේ කියලා මෙයාවට ඒකට කරන්න තියෙන යාළුවනේ ඕනට ඒ වගේම lasso tool එක පාවිච්චි කරන්න. lasso tool එක පාවිච්චි කරලා මේ විදිහට මාක් කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ quick selection tool එක ක්ලික් කරලා එක සැරයක් select object එක සැරයක් ක්ලික් කරන්න. අර වගේම process එකක් වෙලා මේක ගන්නට හැදෙනවා. ඒත් ඔයාලට පේනවා මෙතන මේ පොතේ හරියට ඇවිල්ලා නැහැ. අපිට ඒ වගේ ඒවා quick selection tool එක අපිට හදාගන්න පුළුවන්. නැත්නම් refine edge පාවිච්චි කරන්න පුළුවන්. refine edge එක පාවිච්චි කරන්න පුළුවන්. මේ පොතේ හරියට ඇවිල්ලා නැහැ යන තැන අපි ඒක refine edge එකට යනවා. Photoshop CC19 version එකේ speec and mask කියන එකේ තියෙනවා refine edge tool එක. select කරලා වලට ඕන කරන ප්‍රදේශය එහෙම බලන්න ඕනේ.
හරි යාළුවනේ අපි එක ආවා මේක ඕකේ එකක් දෙන්න ඕකේ එකක් දුන්නා ඔයාලට වෙන්න තියෙන මෙතන හරියට ඇවිල්ලා නැහැ වගේ ආය ඔයගොල්ලෝ කරන්නේ select and mask එකට ගිහිල්ලා ඒ ටික අපි හදාගන්න තියෙන්නේ අපි ඒකට අඩු කිරීම ලකුණ තියෙනවා ඔයාලට පේනවා මෙතන අඩු කිරීම තියෙනවා දැන් අපිට මේක මේ වගේ ධන ලකුණක් විදියට ගන්න ඕන නම් එහෙමයි ධන ලකුණෙන් කරන්න මෙහෙම අපිට ඕන ටික මේ මාක් කරගන්න එක අඩු කිරීමෙන් අපිට ඕන නැති ප්‍රදේශය මාක් වෙන්නේ ධන ලකුණෙන් අපිට ඕන නැති ප්‍රදේශය මෙහෙම පහළ දාන එක වෙන්නේ හරි යාළුවනේ දැන් මේ විදිහට ඕකේ එකක් දෙන්න ඔයාලට පේනවා මේ කාන්ට ඇවිල්ලා නැහැ කියලා ඔයාලට මම පෙන්නන Photoshop CC 2014 කොහොමද මේක ෆොටෝ එක මේ විදිහටම ලස්සනටම ගන්න කියලා ඉතින් මම දකින ලොකු අඩුපාඩුවක් එක හරියට එන්නේ නැති එක බලමු දැන් මම මේක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා පෙන්නනවා ඔයාලට පේන තියෙනවා මෙතන හරියට ඇවිල්ලා නැහැ ඔයාලට කොහොමද සොලිඩ් කලර් එකක් දාලා දෙන්නම් අපිට පේන්ට් බකට් එක ගන්න පුළුවන් නිකන් G එක ප්‍රෙස් කරලා ඊට පස්සේ ඒක මේ පළවෙනි ලේයර් එකකින් දානවා එතකොට ඔයාලට පේන්න තියෙන යාළුවනේ කලින් එක වගේ නම් ආවේ නැහැ කලින් එකේ පේන්න තියෙන යාළුවනේ තනි කලර් එකක් තිබ්බ හින්දා ටක් කලර් එකක් අයින් වුණා මේක හැබැයි හැම වෙලාවෙම මේකේ තැන් වල අඩුපාඩු ගයක් තියෙනවා ඔයගොල්ලෝ මේක හදා ගන්න select and mask ගිහලා ඒක යන්නේ නැහැ යාළුවනේ ඒක හරියට ආවේ නැහැ යාළුවනේ අපි කලින් ඒක හරියට අයින් කරගත්තා නම් එහෙම වෙන්නේ නැහැ ඔයාලට මේක මේ සර්කල් එක විශාල කරගන්න ඕන නම් alt key එක mouse එකේ right click කරලා වමට දකුණට ගෙනිච්චාම මේක අඩු වැඩි වෙනවා වමට ගෙනිච්චාම අඩු වෙනවා දකුණට ගෙනිච්චාම වැඩි වෙනවා ඉහළට පල්ලෙහාට ගිහම මේක ස්මූත් එක quality වගේ හැදෙන්න යනවා මේක අඩු කරගන්න හරියාලේ යම් තාක් දුරකට හරියා මේක විශාල කරගන්න ඕන නම් control එකයි ධන ලකුණ ඔබන්න ඕන ප්ලස් මාක් එකයි keyboard එකේ ඔයගොල්ලන්ට zoom out කරගන්න ඕන නම් control එකයි minus key එක press කරන්න ඕන නැත්නම් ඔයගොල්ලන්ට control එකයි then move tool එකට මාරු වෙලා control එකයි control එකයි alt key එකයි roll එක කියන එක විශාල zoom in zoom out කරගන්න පුළුවන් මේ විදිහට
ආරයක් බලමු තව ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක කරන්න කොහොමද කියලා. මේ වගේ ෆොටෝ එකක කොහොමද පේන්න පුළුවන් කලර්ස් ගොඩක් තියෙනවා. කලර්ස් ගොඩකින් තියෙන එකත් අපි ලැසෝ ටූල් එකේ සිලෙක්ට් කරගන්න බලමු. නැත්නම් ඔයාලට මේක වෙලාව අරගෙන ලස්සන කරන්න පුළුවන් නම් මම ගොඩක් රෙකමන්ඩ් කරනවා පෙන් ටූල් එක ලස්සනට කරගන්න පුළුවන්. ඕලන් වෙලාව නැත්තම් ඉක්මනට කරගන්න ඕන නම් ඉක්මනට සා ලස්සනට වගේ ඕන නම් ඕලන් මේ ලැසෝ ටූල් එකයි ක්වික් සිලෙක්ෂන් ටූල් එකයි පාවිච්චි කරලා කරගන්න පුළුවන්. ඕලන් පෙන් තියෙන එක මෙතන හරියට ඇවිල්ලා නැහැ. හරි අරනේ ඔයගොල්ලන්ට මේක කන්ට්‍රෝල් J එක ප්‍රෙස් කරලා වෙනම ලේයර් එකට ගන්න පුළුවන්. ඒකේ තියෙනවා වෙනම ලේයර්. ගොඩක් පර්ෆෙක්ට් නම් නැහැ. නමුත් ඔයගොල්ලන්ට වැඩි ඉක්මනින් කරගන්න පුළුවන් මේක තමයි. මම දැන් මේ ටියුටෝරියල් එකේ ඉන්නේ. හරි අරනේ අපි තව ෆොටෝ එකකට යන්න බලන්න. මේක වැඩි තියෙනවා නේද කරගන්න ටික. හරි අරනේ දැන් ඔය බලමු මෙන්න මේ කාර් එක කොහොමද අපි අයින් කරගන්න කියලා. ඒකටත් මම පාවිච්චි කරන දවසේ ලැසෝ ටූල් එකයි ක්වික් සිලෙක්ෂන් ටූල් එකයි ඔයාලට මේකෙත් අර විදිහට පර්ෆෙක්ට් ගොඩක් පර්ෆෙක්ට් නැති විදිහට එයි. මොකද මේක තනි කාලයකින් නෙවෙයි තියෙන්නේ හින්දා කොහොමද අපි බලමු. හරි අරනේ ඔයාලට පේන තියෙන මෙතන තව කාර් එකක් සිලෙක්ට් කරලා තියෙන තවත් කාර් එකක් මෙතන තියෙනවා. අපි ඉතින් ඒ වෝඩ් නැහැ. හරි යාළුවනේ දැන් අපි විදිහට අපිට ඕන ප්‍රදේශය විතරක් අරගෙන අපි මේක සිලෙක්ට් කරගන්නවා. ක්වික් සිලෙක්ෂන් ටූල් එකේ ඔයාලට පේන තියෙන විදිහට අපිට හරියට වෙලා නැහැ. හරි යාළුවනේ දැන් මේක අපි වෙනම ලේ කරගන්න පුළුවන්. ඔයාලට පේන විදිහට ෂැඩෝස් එකක් දෙන්න නැහැ. අපිට ෂැඩෝස් එකක් ඕන නම් මේ ක්වික් සිලෙක්ෂන් ටූල් එකෙන් ගන්න පුළුවන්. මේ වගේ කරන් ලේසි ගන්න. හරි යනවා දැන් අපි මේ වගේ වැඩක් කරන්න පුළුවන්. අපිට ඕන ප්‍රදේශය අපි ආපහු අයින් කරන්න පුළුවන් මේ ක්වික් සිලෙක්ෂන් ටූල් එකෙන්. කන්ට්‍රෝල් එක J එක ඔබලා වෙනම ලේයර් එකකට ගන්න පුළුවන් යාළුවනේ. ගොඩක් පර්ෆෙක්ට් ඇවිල්ලා නැහැ. හරි යාළුවනේ අද ටියුටෝරියල් එක උත්තරව වලට නොදන්න කෙනෙක්ට දැනගන්න මේ වගේ ටියුටෝරියල් එකක් ගේන හිතුවේ. හරි යාළුවනේ දනා බ්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ තියෙන මගේ සෝෂල් මීඩියා මාව ෆලෝ කරන්න. දන්න සිංහලෙන් ටෙක්ස්ට් ඇන්ඩ් එඩියුකේෂන් ලබා ගන්න පල්ලා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඊට හැපෙන තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ඕල් කියලා ප්‍රෙස් කරලා තියාගන්න. මේ වීඩියෝ එකෙන් හම්බ වෙනවා. ඔයගොල්ලෝ සුබ දවසක්.